සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම හැනෝරාත්‍රීඩි අවකාශයට. අද එපිසෝඩ් එකට යන්න කලින් ඔයා අපිත් එක්ක එකතු වෙන අලුත් කෙනෙක් නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ඔන් කරලා තියාගන්න. අපි දැන් යමු අද එපිසෝඩ් එකට. මුලින්ම මම කරන්නේ ප්ලේන් එකක් ක්‍රියේට් කරගන්න එක. කීබෝඩ් එන්ට්‍රි වලට ගිහිල්ලා length එක 100ක් කියලා දෙනවා, width එක 400ක් කියලා දෙනවා. ඊට පස්සේ length segment 32ක් කියලා දීලා width segment 48ක් කියලා දෙනවා. ඊට පස්සේ මම මේ ප්ලේන් එකට modify list එකෙන් bend කියන modify එක add කරගෙන bend axis එක y කියලා තෝරලා angle එක 90ක් කියලා දෙනවා. මේක හදාගන්න මම direction එකට 90ක් කියලා දෙනවා. අනිත් පැත්තට නමා ගන්න ඕන හින්දා එක්කෝ angle එක ඍණ 90ක් දෙන්න පුළුවන්, නැත්නම් direction එක ඍණ 90ක් කියලා දෙන්න පුළුවන්. ඊළඟට මම modify list එකෙන් මේකට FFD 2x2x2 කියන modify එක add කරගෙන control point select කරලා මෙන්න මේ point 4 ටිකක් මේ ගන්නට වගේ උඩට අරගෙන තියා ගන්නවා. මම නැවතත් plane එකට bend modify එක add කරගෙන bend axis එක x කියලා තෝරලා angle එක 360ක් කියලා දෙනවා. ඊට පස්සේ මම නැවතත් යනවා FFD එකට ගිහිල්ලා control point select කරලා මෙන්න මේ point 4 ටිකක් මෙන්න මේ ගානට වගේ ගෙනල්ලා තියා ගන්නවා. ඊට පස්සේ නැවතත් FFD 2x2x2 කියන modify එක add කරගන්නවා. ඒක add කරන්නේ මෙන්න මේ bend කියන modify එකට උඩට එන විදිහට. ඊට පස්සේ මේ FFD එකට අදාළ control point select කරලා මේ උඩ තියෙන point 4 මෙන්න මේ ගානට වගේ අරගන්නවා. ඊට පස්සේ edit poly කියන modify එක add කරගෙන edge select කරලා මම මෙන්න මේ segment line එක select කරගෙන යනවා modify selection වලට. මෙතන dot gap එක එකක් කියලා තියෙන්නේ. ඒක එහෙම්මම තියාන මම මෙතන dot ring කියන එක දෙනවා. ඊට පස්සේ මේ segment line එකක් කර එකක් select වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මට ඕනේ මේ සේරම ටික select කරගන්න. ඒකට මම කරන්නේ මේ dot gap එක බිඳුවක් කරලා මෙතන dot ring කියන එක දෙනවා. ඊට පස්සේ මම යනවා මෙතන create shapes වලට ගිහිල්ලා මෙතන smooth කියන එක තෝරලා okay දෙනවා. මම මේ එක ෆේස් එකක් සිලෙක්ට් කරලා යනවා modify selection වලට ගිහිල්ලා similar කියන එක දෙනවා. ඊට පස්සේ control key එකත් එක්ක edge select කරලා chamfer settings අරගෙන මෙතන amount එක 0.6ක් කියලා දෙනවා. මම නැවතත් polygon select කරලා මේ එක ෆේස් එකක් select කරලා modify selection ගිහින් similar කියන එක දීලා ඒ faces ටික delete කරගන්නවා. ඊට පස්සේ border වලට ඇවිල්ලා ඒක බෝඩර් එකක් විදිහට මෙහෙම සිලෙක්ට් කරලා rapid tools වල topology වල rapid q cap කියන එක දෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ තැන් වල තිබුණ n-gons වෙනුවට දැන් quads නිර්මාණය වෙලා තියෙනවා. ඊට පස්සේ මම මේකට modify list එකෙන් turbo smooth කියන modify එක add කරගන්නවා. මම විශ්වාස කරනවා අද එපිසෝඩ් එකකින් ඔයාලා හොඳ අදහසක් අරගන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේම එපිසෝඩ් එකකින් හම්බ වෙනකන් අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.